Hello friends, අදත් වෙනදා වගේම සාදරයෙන් ආදරයෙන් මගේ කියන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එක පිළිගන්නවා ගැම්මටම. මේ අර කලින් මගේ විනාඩි 10 ඉන්නේ පුළුවන් වෙලා තිබ්බේ රෙකෝඩ් කරගන්න. මං ඒකත් දැන් හදාගත්තා. දැන් නම් පැයක් දෙකක් වුණත් එක දිගට රෙකෝඩ් කරගන්න පුළුවන්. දැන් මිෂන් දෙකක් තියෙනවා. හොඳද? අපි දැන් මිෂන් දෙකම ගහන ඉතින් තනිකර ගිනි එළි සංදර්ශනයක් තමයි තියෙන්නේ. එලෝ එලෝ ගහන්න තියෙනවා. එහෙන වලියක් මැද්දට ගිහලා ගහන්න තියෙනවා. එහෙම තමයි තියෙන්නේ. මේ වීඩියෝ එක නම් මිස් කරගන්න එපා. පට්ට අපරාධයක් ඈ. එන හැමෝම හොඳට එන්ජොයි කරන්න පුරුදු වෙන්න. එන්ජොයි කරන්න. නැත්නම් වැඩක් නෑ. අපි යන් ෆස්ට් මිෂන් එකට ඈ. මේක කෙලින්ම තියෙන්නේ වලියක් මැද්දට අපි යනවා වාහනයකින්. ආයෙ ගිහලා ගහන්න තියෙන්නේ ඉතින් දිගට හරහාට. වැඩක් නෑ මේක අර ස්කිප් කරලා දාන්න නිකන් මූ ගියේ වටේ ඇවිදින එක විතරයි කරන්නේ. දැන් කෝල් එකක් එනවා. මේ මූව දැන් වට කරලා වෙන උන් සෙට් එකක් ගහනවා. මුනුත් හැබැයි කොළ පාටම තමයි අදන් ඉන්නේ අපි වගේම. අපේ උන්ද අපිට හතුරු පැත්තක් ඒ උන්ද මං දෙක නම් මාත් දන්නේ හරියටම ස්ටෝරිය තමයි තියෙන්නේ. මූට දැන් අනුතරව ඉන්නේ. අපි ෂණික යන්න ඕනේ බේරගන්න. මං ගාව සුපිරි වණ්ඩි දෙයක් බස්සලා තියෙනවා. මං කලින් මේක තියාගත්තා. නැත්තම් අන්තිමේදී වාහනයක් ඔය හොය ඉන්න එපා බං. නැත්තම් අර ඌ ගා එතනට යද්දි ඌ ඉවරයි. ඌ කූරිය ගහලා යනකොට. අම්මා යමන් ටක් ගාලා. අර ඌගේ හෙල්ත් එක අඩු වෙලා තියෙන්නේ. වේගය මරුවා කැඳව ඒ නිසා මමත් ස්ලෝ එකේ යන්න ඕන. නැත්තම් කෙලවෙනවා හොඳ මේක. ක්ෂණික බහැපන් CJ, ක්ෂණික බහැපන්. ඒ ගන් එකක් එන්නේ නෑ බං හරියට. AK-40 නම් ආවා. ඒ ගහගන්න නෑ නේ. ඌ නෑ ටෝක් විතරයි නේ කරේ. ගහන්න එන්නේ. ඌ කමාර බඩුව මෙයා. මේ ගහනවනේ. එයා ඉවරයි. දෙවෙනියට ඔයා ඉන්න අතන එකෙක් ඉන්නවා තව. ඌටත් එයා ඉවරයි. හරිනේ ඔක්කොම ඉවරද? අම්මට මේ මෙතන එකෙක් ඉන්නවා කිය. හරියත් ඉවරයි. කෝල් එකක් ආවනේ මොකද? හරි. යමන් දැන් ක්ෂණික පටස්. මෙතන ගන් එකක් තිබ්බා. ආර වාහනයක් ගන්න කියලානේ කියන්නේ අපි. දොරවල් හතරක් තියෙන වාහනය. මේක දොරවල් හතරක් තියෙන එක නේ හරිය. දැන් අරුන් දෙන්නේ මේ ඉන්න මුන් දෙන්න උඩ හැංගිලා ඉඳලා තියෙන්නේ. හරි හරි එනවනේ. අම්මට උඩු මෙතන මේ උන් ටිකෙන් බේරිලා යන්නයි ඕනි දැන්. මං හිතන්නේ අර අපේ ගෙදරට තමයි දැන් නම් යන්න තියෙන්නේ. ආ ඌ මාක් වෙලා තියෙන්නේ ගේ පැත්ත තමයි. පස්සෙන් එනවා උන් අපිව ෆලෝ කරනව ඈ. මූ මේ ඉඳන් ඔළුව දාගෙන තියෙනවා දාගෙන හොඳ මේක. යමන් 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 පලයන් මේ මූ යන්නෙත් නෑ පලයන් යකෝ. යම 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 හරි හරි මිෂන් එක ගොඩ නේ. අම්මා පට්ට බීට් එකේ මුල් ටිකේ ඈ. කෙලින්ම හතරක් ඉන්න මැද්දට මම තනියෙන් ගිහලා ගැව්වා. හරිම සතුටුයි. මොනා වුණා. ගේමක් ගැව්වා ඈ. සතුටුයි සතුටුයි. ඊළඟ.